close your eyes, and in the night, all we need is one night in Dubai. Hi, welcome back to my channel. ඉතින් මේ vlog එකේත් මම ඔයාලත් එක්ක share කරගන්නේ ඩුබායි වල අපි desert safari එක කොහොමද මේ අවුරුද්දේ enjoy කරේ කියලා. ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දේත් අපි dancing show එක, fire show එක, එතකොට camel ride එක, ඒ හැම දෙයක්ම include වෙලා තිබ්බ එකක්ම අපි try කරා. හැබැයි special එක තියෙන්නේ මේ අවුරුද්දේ අපි quad bike එක try කරා. මොකද husband මාරම ආසාවෙන් හිටියේ. ඉතින් අපිව pick කරන්න 3ට හරියටම hotel එකට ආවා. මං හිතන්නේ අපිව ඒ වෙලාවට ඒගොල්ලෝ පික් කරන ඇත්තේ සන්සෙට් එක මාරම ලස්සනට බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆොටෝස් ගන්නවා නම්, වීඩියෝස් කරනවා නම් ඒ සන්සෙට් එකත් එක්ක මාරම ලස්සනයි ඒ දේවල්. ඉතින් අපිව 3ට අපිව පික් කරාට අපිව ආයි ඩ්‍රොප් කරේ මං හිතන්නේ රෑ 9:00ක් පහුවෙලා. ඉතින් ඒ මුළු වෙලාවෙම ලස්සන එක්ස්පීරියන්ස් එකක් අපි ගත්තා. විශේෂයෙන්ම කියන්න ඕනේ බයික් එකට කලින් අපි ජීප් එකේ යන ඒ ටයිම් එක මාරම ෆන්. ඉතින් වීඩියෝ කරෙත් මම හරිම අමාරුවේ. මොකද ලාස්ට් එකේ මම කරේ නෑ. මම ටිකක් බයෙන්න ගියේ. හැබැයි මේ අවුරුද්දේ මං කරද්දි මං ගොඩක් එන්ජොයි කරා. ඉතින් මං හිතුවා මේක මෙමරි එකක් විදියටම තියාගන්න ඕනේ. කොහොම හරි මම ෆෝන් එක හයියෙන් අල්ලගෙන හිටියා. ඉතින් මේ ඔයාලා දකින්නේ ඒ අවස්ථාව. හැබැයි මේක පේනවට වැඩිය හරිම අමාරුයි ෆෝන් එකත් එක්ක යද්දි. මොකද පල්ලෙහාට එක පාරම යද්දි එක පාරම වැටෙනවා වගේ. ආයෙ උඩට එක පාරම එද්දි හයියෙන් එනවා. ඉතින් හිතන තරම් ලේසි නෑ. හැබැයි විනෝදයි.